මේ මෝටරෙත් එක්ක නම් සෑහෙන ඉතිහාසයක් තියෙනවා. ඉස්සර මම මේ පිහි මදින්න කියලා මෙන්න මෙහෙම කෑල්ලකුත් හදලා මේකට ගහලා තිබ්බා. ඉතින් ඔයගොල්ලෝ හිතුවද මේ ඩිසයින් එක මේක කොහෙත් තියෙන ඩිසයින් එක? මේ ඩිසයින් එක කවුද හොයාගත්තේ කියලා. මේකේ මේ ඩිසයින් එක හොයාගත්තේ ටකහරෝ මොබුචි කියලයි හිසානෝ මොබුචි කියලයි දෙන්නෙක්. ඒක හොයාගන්නේ 1946. ඉතින් මේගොල්ලෝ මේක හොයාගෙන නිකන් ඉන්නේ නැහැ. අද අපි මේ පාවිච්චි කරන හැම ටෝයි කාස් හැම දෙයකටම හදන්න පුළුවන් විදිහට මේක මෑස් ප්‍රොඩක්ට් කරා. ඉතින් ඒකට ඒගොල්ලෝ හැදුවා මොබුචි මොටෝ කියලා වෙනම කම්පැනි එකක්. ඉතින් හිතලා බලන්න මේගොල්ලෝ මෙච්චර ලංකාවේ විතරක් නෙමෙයි ලෝක හතර වටේම මේ මෝටරේ හැමතැනම එක විදිහටම පාවිච්චි වෙන. උදාහරණයක් විතර ගත්තම පස්සේ සිල්ලර කඩේට ගියත් මේ මෝටරේ තියෙනවා. ඉතින් ඇත්ත කතා ගත්තොත් කොච්චර ලොකු ඉනෝවේෂන් එකක්ද මේක අපි නොහිතුවට. ඉතින් ඔයත් මේ මෝටරේ පාවිච්චි කරලා පිස්සු වැඩ කරලා ඇති මං වගේ. අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ඔයා කරපු කූල්ම වැඩ. මගේ නම කුමාර් ජයරංග.